Hi friends, ඉතින් ඔයගොල්ලෝත් එක්ක තියලා ඉන්නේ අපේ ටෙක්ෂන් YouTube channel එකත් එක්ක. අද මම ඔයගොල්ලන්ට ගෙනාවේ තවත් unboxing video එකක්. ඉතින් මේක headset එකක්, 4TECH stereo headset එකේ unboxing video එක තමයි. මේකේ brand එක තියෙනවා HS-28 කියලා. ඉතින් මම මේක කලින් open කරලා තිබුණේ නැහැ. ගෙනාපු ගාමයි තාම tape ගහපුවත් මම හිතන්නේ එහෙමම ඇත්තේ. ටේප් ගහුවා එහෙමම තියෙනවා. ඉතින් මේකේ පෙට්ටිය නම් තියෙනවා පොඩ්ඩක් ලොකුවට තියෙනවා. 4TECH stereo headset මේකේ හොඳ mic එකත් එක්කම එන මේකක් headset එකක්. මේකේ බලමු තියෙන features ටික built-in microphone එකක්, super sound quality, string clearance, bass, මේක හොඳ bass එකක්, sound එකක් හොඳම පැහැදිලිවම තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ ear cushion එක අපිට ඕන නම් ගලවලා හොදන්න පුළුවන්. ඒ වගේම water පුළුවන් මේකේ ශබ්දය අඩු වැඩි කරන්න මේකෙම තියෙනවා කියලා කියනවා. කොහෙද දන්නේ පේන්නේ නැහැ. ශබ්දය අඩු වැඩි කරන්න පුළුවන් කියලා එකක් තියෙනවා. කොහෙද දන්නේ මට පේන්නේ නැහැ. ඉතින් අපි බලමු මේක unboxing video එක. මම දැන් මේක unbox කරනවා. හරි friends, ඉතින් මේක දැන් අපි unbox කරගමු. මොනවා මේ පැත්ත හරවලා සෙලෝ ටේප් දෙකක් තියෙනවා මෙතන. මේක ගලවගෙන ඉන්නවා. මෙතන මේ සෙලෝ ටේප් දෙක ගලවගෙන ඉන්නවා. මෙහෙම තියෙනවා. අනිත් එකත් විදිහටම ගලවගෙන ඒක මෙහෙම තියෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ පෙට්ටිය මේ හරියට අල්ලගෙන දැන් මේක ගන්න තියෙනවා. ඉතින් උගලන් දෙන්නේ අමුතු මේකක් තියෙන්නේ. දැන් මෙතන ඩිසයින් එකෙත් එක්ක තියෙනවා. ඔයගොල්ලෝ ඊට පස්සේ හරියෙන් තියෙනවා. ඊට පස්සේ මේ පෙට්ටියක් තියෙනවා. ඒක ගලෙව්වා. ඊට පස්සේ තියෙනවා headset එක. බලමු දැන් ඒක හොඳ quality එකක් තියනවා වගේ නම් තියෙනවා. බලමු අපි මුලින්ම මේකේ controls තියෙන්නේ. මෙන්න මෙතන ඔයගලන්ට පේන්නේ නැති sound එක අඩු වැඩි කරන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාලට microphone එකක් එනවා. ඒක කරකවන්න පුළුවන්ද බෑ. ඒක මං හිතන්නේ කරකවන්න බෑ. මට හොඳ microphone එකක් වගේ තමයි පේන්නේ. මේක ඇතුළේ බලමු මොනවද තියෙන්නේ කියලා. එතන පොඩි ස්ටිකර් එකක් වගේ හිටියක් තියෙනවා. මම මේක පැත්තකින් තියාගන්නවා. හරි. එතකොට මේක තමයි අපේ headset එක. බලමු මේක මෙතනින් ගැට ගහන්නේ. ඉතින් බලමු කොයි වගේද කියලා. මම මේක ගැලෙව්වා. දැන් මම මේක මේකට පක් කරනවා. මෙතනට මේක හදත්තා. බලමු මේ කම්පියුටර් මම ඕපන් කරගන්නවා. බලමු කොහෙද songs එන්න බලමු. songs වල මොකක් හරි අද්දාම බලමු. මම බලන්න ප්‍රශ්න ගම shop එකක් දානවා. බලමු මොනවද කියලා. නෑනේ නිසා බලමු මේකේ සද්දේ අඩු වැඩි කරලා බලමු කොහෙද තියෙන්නේ. සද්දේ අඩු වැඩි කරන්න හම්බුණාද නේද?
wow සුපිරි සවුන්ඩ් එකක් තියෙනවා ඉතින් බලමු මේකට මයික් එකට අහුවෙයිද දන්නේ නැහැ ලාවට එහෙම නැති ඉතින් මේකේ පට බේස් එකත් එක්ක සවුන්ඩ් එකක් එන්නේ ඉතින් මේක පට්ටම හෙඩ්සෙට් එකක් මම මේක ගත්තෙත් ගොඩක් අඩු ගානකට රුපියල් 2500ක් වගේ ගානකට. ඉතින් මේක ඒ ගානට හම්බ වෙන පට්ටම ෆීචර්ස් තියෙන මේක හෙඩ්සෙට් එකක්. ඉතින් ඔයගලන්ට පේන්නේ නැති මේකේ ක්වොලිටිය කොච්චර හොඳ ක්වොලිටියක් තියනවද කියලා. මේක මාර ලාභයි ඒ ගානට. අපිට ඕන නම් මේක මෙහෙම ගලවලා තියන්නත් පුළුවන්. ඉතින් ඉතින් මම ගිහින් එන්නම් සුදුවස ඉතින් මම මේක ගාන මට දාන්න වෙන්නේ නැහැ මොකද මම මේක ගත්තේ දරාසෙන්වත් eBay එකෙන්වත් නෙමෙයි පුළුවන් මම මේක ඔෆිෂියල් වෙබ්සයිට් එකේ තියෙනවා නම් බලලා දාන්න ඔයගලන්ට ශ්‍රී ලංකාවට ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපේ ටෙක්නිෂන් YouTube channel එක subscribe කරලා තියාගන්න ඉතින් පහළ තියෙන bell icon එක ඔබන්න එතකොට ඔයාලට පුළුවන් දාපුවම ටක් ගාලා අපි දාපුවම වීඩියෝ එකක් ඔයගලන්ගේ ෆෝන් එකට ගෙන්න ගන්න ඉතින් අදට මම ගිහින් එන්න ආයෙ මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු සුබ දවසක් ඒ වගේම ඕගොල්ලෝ අනිවාර්යෙන් ඕගොල්ලන් මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා